යාළුවනේ, අනේ යාළුවනේ, ඔයාලා ඔක්කොම මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන්. මේ මයි ගාව ඉන්න පොඩි බලු පැටවු දෙන්නෙක්, මෙයාලට ඇවිදින්න බෑ. පිටිපස්ස කකුල් දෙක පොඩි කාලේ ඉඳන්ම නිකන් පණ නෑ වගේ. ඒ නිසා මේකට මොකක් හරි ප්‍රතිකාරයක් තියෙනවා නම්, මේ මොකක් හරි මේ අසනීපෙට බෙහෙතක් තියෙනවා නම් මම දන්නේ නෑ. ඒකයි මං අහන්නේ. මේ ඔයාලට පුළුවන් නම් මේකට බෙහෙතක් මට කියන්න, මං අනිවාර්යෙන් මේක කරනවා. මෙයාලට ඇවිදින්න බෑ. චූටි එක්කනටත් එහෙම නෙමෙයි, එයාට කකුල් හතරම වැඩ කරන්නේ නෑ. එයාගේ දැන් මාස දෙකක් විතර වෙනවා එයාලගේ කාලේ. නමුත් එයාලා හැදිලත් නෑ, ඇවිදින්නත් බෑ. මෙයාගේ පිටිපස්ස කකුල් දෙකම නැමෙන්නේ නෑ, දිග ඇරෙන්නේ මොකුත් වෙන්නේ නෑ. පොඩි කාලේ ඉඳන්ම උපතින්ම. මේ ඔයාලට තියෙනවා නම් මොකක් හරි මේකට බෙහෙතක් අනිවාර්යෙන් මට කමෙන්ට් එකක් දාලා මට කියන්න. මේ සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනේ නෑ, ඒවා අවශ්‍ය නෑ. මේකට මට පුළුවන් නම් බෙහෙතක් කියන්න ඔයාලට පුළුවන් නම්.